මගේ දුවගේ ජීවිතෙන් ඈත් වෙන්න පුතේ. මං උඹට මෙහෙම කතා කරන අන්තිම වතාව මේක. පැනඩෝල් ශරීරයේ ස්ථාන පහක වේදනාවන්ට සහනය ලබා දෙයි. මා විශ්වාස කරන්නේ පැනඩෝල්. මං කවුද කියලා අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මං කවුද කින්ද මන්ද කියලා සේරම විස්තර මගේ දුව මේ වෙනකොටත් කියලා තියෙන කියලා මං දන්නවා. මං කරේ මොනවද කියලා කිව්වට ඇයි මං එහෙම බොරුවක් කළේ කියලා මගේ දුව කිව්වේ නෑනේ. මං ඒ හැම දෙයක්ම කරේ මගේ කෙල්ලගේ සතුට වෙනුවෙන්, එයාගේ හීන වෙනුවෙන්. එයාගේ හීන මරන්න තමුන්ට අයිතියක් නෑ. මේ අහපන් කොල්ලෝ. මගේ දරුවා වෙනුවෙන් මට නොකර ඉන්න බැරි දෙයක් නෑ. මං මෙච්චර හරියක් කරේ මගේ කෙල්ල වෙනුවෙන්. කරුණාකරලා මගේ ළමයාත් එක්ක තියෙන සම්බන්ධය මේ මොහොතේම නවත්තන්න ඕනේ. එච්චරයි. අනාගතය ගැන හීන දකින්න කලින් තමුන් මේ මොහොතේ ඉඳලා වැඩ කරන්න ඕනේ. මං මගේ කෙල්ලව හැදුවේ තමුන් වගේ කොල්ලෙකුට දෙන්න නෙමෙයි. මගේ දුවගේ ජීවිතෙන් ඈත් වෙන්න පුතේ. මං උඹට මෙහෙම කතා කරන අන්තිම වතාව මේක. ඒ තාත්තට මගේ කෙල්ල වෙනුවෙන් නොකර ඉන්න බැරි දෙයක් නෑ. අන්න ඒකත් හොඳට මතක තියාගන්න.